ආයිබෝන් ඔයාලා හැමෝටම මම අද මේ ඉන්නේ කොහෙද කියලා ඔයාලට හිතා ගන්න පුළුවන්ද? ලංකාව නෙවෙයි කියලා නම් දන්නවනේ. ඉතින් මම මේ ඉන්නේ සිංගප්පූරුවල. මම අවුරුදු ගාණක් තිස්සේ දැන් සිංගප්පූරුවල තමයි ජීවත් වෙන්නේ. ඉතින් මේ වගේ වීඩියෝස් ටිකක් කරන්න ඇත්තටම සෑහෙන කාලයක් තිස්සේ හිතේ තිබුණා. ඒ වුණාට හරියට කාලේ හම්බුන්නේ නැහැ කරන්න. මේ වීඩියෝස් ටික කරන්න ඇත්තටම මගේ ඔළුවට ආවේ මොකද මගේ යාළුවෝ නෑදෑයෝ ගොඩක් කට්ටිය සිංගප්පූරුවලට ආවහම එයාලාගේ අයිඩියා එක තියෙන්නේ ගොඩක් වෙලාවට තියෙන පොපියුලර් තැන් වලට ගිහිල්ලා ෆොටෝස් අරගෙන ඉතින් ගන්න තැන් වලින් shopping කරලා ඉතින් ඒ දවස් 3-5ක් අතර කාලය තුල ඒව ටික කරගෙන ආයේ යන්න. ඉතින් ඇත්තටම කිව්වොත් ඒ පොපියුලර් තැන් ඇත්තටම ලස්සනයි. ඒ වුණාට ඊටත් එහායින් ගිය තව සෑහෙන තැන් තියෙනවා සිංගප්පූරුවල. හරිම ලස්සන බලන්න තැන්වලටත් අමතරව තව කෑම ಜಾති. සිංගප්පූරු කියන්නේ ෆුඩ් පැරඩයිස් එකක්. ඉතින් මෙහෙ ඇවිල්ලා ඒ කෑම ಜಾති try නොකර ගියොත් හරි අපරාධයක් කියලා තමයි මම නම් හිතන්නේ. ඉතින් කවුරු හරි ඉස්සරහට සිංගප්පූරුවලට එන්න බලාපොරොත්තුවක් තියනවා නම් හරි විසිට් එකකට ඉස්සරහට බෝඩර්ස් ඇරියාම සහ සිංගප්පූරුව ගැන විස්තර දැනගන්න කැමති කට්ටිය ඉන්නවා නම් හරි මං හිතුවා මේ වගේ වීඩියෝස් ටිකක් කරා නම් එයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා. ඉතින් අද මම ඇත්තටම අද මගේ මේ ෆස්ට් වීඩියෝ එකේ ඉඳලා මම හිතුවා මම මේ ඉන්න ඒරියා එකේ පොඩි ඉන්ට්‍රොඩක්ෂන් එකක් දුන්නොත් හොඳයි කියලා. මම දැන් මේ ගෙදර යන ගමන් අද මම පබ්ලික් ට්‍රාන්ස්පෝර්ට් අරගෙන ආවේ ට්‍රේන් එකේ. ඔයාලට අර පිටිපස්සේ ලයින් එක ඒක තමයි ට්‍රේන් ලයින් එක. මෙහෙ කියන්නේ MRT කියලා. ඉතින් MRT එක අරගෙන ආවහම ඕන්නම් තව බස් එකක් අරගෙන ගියොත් මට ගෙවල් ළඟටම යන්න පුළුවන්. එහෙම නැත්නම් ඇවිදගෙන ගියොත් විනාඩි 20ක් 15ක් 20ක් වගේ කාලෙකින් යන්න පුළුවන්. ඇවිදගෙන ගියොත් ඇවිදින ස්පීඩ් එකත් එක්ක අනුව. ඉතින් මං හිතුවා වටේ පෙන්නගෙන යන්න පුළුවන් හින්දා ඇවිදගෙනම යනවා කියලා. ඉතින් එහෙනම් යන් මේ පැත්තට. ඔයාලට පේනවා පාරවල් එහෙම හරිම ක්ලීන්. ඇත්තටම හරියට වැස්සා දැන් මේ විතර කලින්. හරිම ක්ලීන්, හරිම ඕගනයිස්. මෙහි හැම දෙයක්ම ඔයාලට පේන්නේ පබ්ලික් පාර්ක් එකක්. ඔයාලට මේ පේනවා ෂෙල්ටර්ස් හදලා තියෙන බස් එකෙන් බහලා
එයාලට වැස්ස දවස් වලට වැස්ස තෙමෙන්නේ නැති වෙන්න අනිත් පැත්තට පාර ක්‍රොස් කරන්න පුළුවන්. මේ එහා පැත්තේ බස් වලටකට තෙමෙන්නේ නැතුවම යන්න පුළුවන්. සමහර තැන්වල ලිෆ්ට්ස් තියෙනවා. මේ තියෙන ලිෆ්ට්ස් හදලා මේවා නම් අලුතෙන් හදපු ලිෆ්ට්ස්. ඉතින් පුළුවන් තරම් මිනිස්සුන්ගේ ජීවිතේ පහසු කරන්න තමා සිංගප්පූර් try කරන්නේ. හැමදේම ඉක්මනට කරන්න පුළුවන්, ලේසි විදියට කරන්න පුළුවන් විදිය ඒගොල්ලෝ හැමතිස්සෙම මේ ඉන්වෙන්ට් කරනවා. අර ඉස්සරහෙන් පාර පයින්න තියෙන්නේ මට. දැන් ගෙවල් පිටුවටම ඇවිල්ලා ඉන්නේ. මෙහි ඇත්තටම මේ මාස්ක් එක දාන එක අනිවාර්යයි දැන්. දැන් කියන්නේ ගිය අවුරුද්දේ මාර්තු ඉඳන් වගේ ඒක නීතියක් කරලා තියෙන්නේ. ගෙදරින් එළියට බැස්ස වෙලාව ඉඳන් මාස්ක් එක දාන එක අනිවාර්යයි. කොරෝනා සිටුේෂන් එක ගත්තොත් සිංගප්පූර් නම් ඇත්තටම දැන් නැත්තටම නැති ගන්නට තියෙන කොරෝනා නම් මේ සෑහෙන හොඳින් ගවර්න්මන්ට් එක කන්ට්‍රෝල් කරා මෙහෙ. ඉතින් ඒ වෙලාවට අවශ්‍ය නීති රීති දාලා එයාලා මේ හොඳටම මේව කරා. හොඳටම මේ කන්ට්‍රෝල් කරා. ඔයාලට මේ මගේ පිටිපස්සෙන් පේන්නේ මේ මේ පේන්නේ අපේ ගෙවල් පැත්තට, ඒ කියන්නේ අපේ බ්ලොක්ස් වලට සයින් කරලා තියෙන කාර් පාක් එක. ඉතින් මම ඉන්නේ ගවර්න්මන්ට් අපාර්ට්මන්ට් එකක් රෙන්ට් කරලා. මෙහි ගවර්න්මන්ට් අපාර්ට්මන්ට්, ප්‍රයිවට් අපාර්ට්මන්ට්ස්, ලෑන්ඩඩ් ප්‍රොපර්ටිස් එක තියෙනවා. අඩුයි ඒ වුණාට. මේ ඉතින් ගවර්න්මන්ට් අපාර්ට්මන්ට් එකක් රෙන්ට් කරනකොට ඔයාලට කියන්නේ ළඟම තියෙන කාර් පාක් එකක් සිලෙක්ට් කරන්න පුළුවන්. ඊට අමතරව තව කාර් පාක් එකක් සිලෙක්ට් කරන්න පුළුවන්. හදිසිය හරි ළඟම තියෙන කාර් පාක් එක ස්ලොට්ස් නැති වුණොත් ඊළඟ කාර් පාක් එකේ ගිහිලා පාක් කරන්න පුළුවන්. ඉතින් වැඩි දුරක නෙවෙයි තියෙන්නේ, ඇත්තටම හරිම ළඟ තියෙන්නේ. ඔයාලට මේ පෙන්නන්න මම මේ බ්ලූ කලර් ගේට් එකක් තියෙන්නේ. එතනට තමයි මේ යුනිට්ස් වල තියෙන ඔක්කොම රබිෂ් කලෙක්ට් වෙන්නේ. ඉතින් මම උඩට ගියාම පෙන්නන්නම් කොහෙන්ද ඩිස්පෝස් කරන්න කියලා.
අර පෙන්නන්නේ නම් මේ රබිෂ් ඩිස්පෝස් කරන ඒරියා එක. ඉතින් මේ තියන්නේ මේක ඇතුළට තමයි දාන්නේ. මේක ප්‍රෙස් කරාම මේක ඇරෙනවා. මේකට බෑග්ස් නිකන් දාන්න බෑ. බෑග් එකකට දාලා තමයි රබිෂ් දාන්නේ. ඉතින් කකුල රිලීස් කරාම ඒක ඉබේ වැහෙනවා. ඉතින් මේ තමයි කොරිඩෝර් එක. සමහර ගෙවල් ඒ කියන්නේ ගේ ඇතුළෙම තියෙනවා මේ රබිෂ් ඩිස්පෝස් කරන ඒ යුනිට් එක. ඒනකොට මම නම් කැමති එළියේ තියෙන එක. මොකද එතකොට මේ ගොඩක් සත්තු හැම බෝ වෙනවා අඩුයි. ඔයාලට පේනවා ඇති ගොඩක් ගෙවල් වල පුළුවන් විදිහට එයාලා මේ ගස් හරි මල් හරි මොනවාරි වවනවා. ඉතින් තියෙන ඉඩකඩ උපරිමයෙන් ප්‍රයෝජන ගන්නවා ඒගොල්ලෝ. ඔයාලට අර තව කැලයක් වගේ පේන්නේ. ඒක තමයි අපේ ගෙදර. දැකලා පුරුදු සරප්පු జాතියක්. මේ සපත්තු නම් එළියෙන් තියන්නේ. අර පෙන්නන්න මේ තම්පලා මේ මින්ට් මේක ඇත්තට මැරෙන්න ගිහිල්ලා හරි අමාරුවෙන් ගොඩ දාගත්තේ. දැන් නම් ටිකක් හොඳයි. මේකෙත් ඇත්තටම මේ හරියට හැදීගෙන ඉන්නේ නැතුව දැන් අතු කපලා පොඩ්ඩක් හදලා තියෙන්නේ. මේක තමයි කොරිඩෝර් ඒරියා එක. ලංකාවේ නගර සභාව වගේ මෙහි තියෙනවා ටවුන් කවුන්සිල් කියලා එකක්. ඉතින් ඒවයින් මාසෙකට පාරක් වගේ ඇවිල්ලා මේ කොරිඩෝර්ස් ස්ටෙයාර්කේසස් මේ කොමන් ඒරියාස් ඔක්කොම ජෙට් වොෂ් කරනවා. ඉතින් හරිම ක්ලීන්, ජරාව මුකුත් නැහැ එහෙම. ඉතින් ඒක ඔක්කොම ප්ලෑන් කරලා තියෙන්නේ මෙහෙ. එහෙනම් ගේ ඇතුළට යමු. මේ ඇක්වේරියම් එක ඇත්තටම අපි ලෑන්ඩ්ලෝඩ් මේ ගෙදරට එනකොට මේක එම්ටි තිබුණේ. ලෑන්ඩ්ලෝඩ්ගෙන් ඇහුවාම එයා කිව්වා මරීන් ඇක්වේරියම් එකක් විදිහට තමයි ඉස්සරම එයා මේක පාවිච්චි කරේ කියලා. ඒ වුණාට ගොඩ කාලෙකින් මේක පාවිච්චි කරේ නැහැ. ෆිල්ටර්ස් එහෙම වැඩ කරන්නේ නැතුව තිබුණේ. ඉතින් චේතිය සෑහෙන මහන්සි වුණා මේකට මාසෙකමාරක් විතර එයා හරියට
මහන්සි වෙලා තමයි මේක ආයේ මේ දැන් නම් ෆ්‍රෙෂ් වෝටර් තියෙන්නේ. පොඩි මාළු ගොඩක් ඉන්නවා දැන්. ගේ ඇතුළටයි එළියටයි දෙපැත්තටම පේන්න වෙන විදිහට තමයි හදලා තියෙන්නේ. ඔයාලට මේ arrangement එක ගැන පොඩ්ඩක් කිව්වොත් මේ දැන් ගේ ඇතුලෙන් එනකොට ඔයාලට කෙලින්ම පෙවුනේ aquarium එක. ඉතින් ඒක partition එකක් වගේ හදලා තියෙන්නේ ගොඩක් feng shui කියලා කියන්නේ. ඉතින් ඒ ගැන විශ්වාස කරන කට්ටිය හිතනවා මේ ගෙදර එළියෙන් එකපාරට ලිවිං රූම් එක පේන එක එච්චර හොඳ නැහැ කියලා. ඉතින් ඒ කට්ටිය ගොඩක් වෙලාවට මේ වගේ පාටිෂන් එකක් පාවිච්චි කරනවා ඒක මේ වෙන් කරන්න. ඉතින් මේ තමයි ලිවිං රූම් එක. මේ යුනිට් එකට පොඩි බැල්කනි එකකුත් තියෙනවා. එහෙත් ගස් තමා තියෙන්නේ. ඉතින් අපි ගාව තියෙනවා කොච්චි පැලයක් තියෙනවා. කරපිංචා තියෙනවා. මේ නම් ගැටපිච්ච කියලා කියන්නේ මල් නම් එනවා හරි අඩුයි. මේ තියෙන්නේ මිරිස්. ඔයාලා නෝටිස් කරොත් මේ මිරිස් සිංගප්පූරු වල මිරිස් ජාතිය මෙහි උඩ පැත්තට තමයි වැවෙන්නේ. ලංකාවේ එක මෙහෙම නෙවෙයිලු. ලංකාවේ එක පහළටලු මේ වැවෙන්නේ. ඉතින් රෝසස් තියෙනවා. ඕකිඩ් පැලයක් තියෙනවා. රම්පේ ඉතින් ඔය වගේ පොඩි පොඩි පැල ಜಾති ටිකක් තියෙනවා ගෙදර. ඇන්තෝරියම් වගේක්. ඉතින් මේ ගෙදර ඇත්තටම මම ආසම දේ තමයි මෙතනින් මේ කෙලින්ම පේන්නේ පාක් එක. ඉතින් හරි ෂෝක් කුරුල්ල එහෙම හරියට කෑ ගහනවා මේ හරියට ඇවිල්ලා. මේ ගේ සිලෙක්ට් කරන්නත් එක හේතුවක් උනේ මේ view එක තමයි අපිට. ඔයාලට පේන මේ ඩිස්ප්ලේ කැබිනට්ස් නම් මේ ගෙදර තිබ්බ ඒවා. ඉතින් අපි ගාව තිබ්බ ඔය සුවනියර්ස් වලින් අපි පොඩ්ඩක් ඒවා ඩෙකොරේට් කරලා ගත්තා. මේ ගොඩක් සුවනියර්ස් අපි කොහේ හරි ට්‍රැවල් කරද්දි ගත්තේ ඒවා. මේක නම් ඉන්දුනීසියා වලින්. මේක මට මතක හැටියට ෆිලිපීන්ස් වලින්. රිෆ්ලෙක්ෂන් එකත් එක්ක එච්චර හරියට පේන්නේ නැහැ. මේක මියන්මා වලින් මට මතක හැටියට. මේකත් ඉන්දුනීසියා. මේක නම් මේ අපි ලංකාවේ ආපිකෝ එකෙන් දුකද ගත්තේ මං චේතියට gift එකක් විදියට මං දැක්ක හින්දා ආස හිතුණා ඒක. එයා බයික කෙනෙක් හින්දා මේ ඒක ගත්තේ මම. Okay.
කියන්නේ යුටිලිටි ඒරියා එකක් කියලා. මේක ඇත්තටම ටිකක් පරණ ගෙයක්. ඒක නිසා මේ ටිකක් ලොකුයි ගෙවල්. අලුත් ගෙවල් සාමාන්‍යයෙන් මීට වඩා සෑහෙන පොඩි. ඉතින් මේ යුටිලිටි ඒරියා එකක් කියන්නේ සාමාන්‍ය වොෂින් මැෂින් එක ඒ වගේ දේවල් තියෙන තැන තමයි. මේ වගේ අපි කවර් එකක් දාලා තියෙන වොෂින් මැෂින් එකට මොකද මේ කෑල්ලේ වින්ඩෝ එකක් නැහැ. ඒක නිසා හයියෙන් වහින දවස්වල සමහරට වතුර එනවා ඇතුළට. ඒක නිසා අපි කවර් එකක් දැම්මා. ඉතින් මේක ඔයාලට පෙන්වන්න මේ රෙදි වනන්නේ මේ බැම්බු පෝල්ස් මේ ඇතුළට දානවා. හැබැයි එළියට ගත්තාම මේ වගේ මේ කැප් එකක් තියෙනවා. ඒක අරගෙන වහන්න ඕනේ. මොකද මේ වතුර එකතු වුණොත් මදුරුව බෝ වෙන්න පුළුවන් නිසා මේවා නිතරම වහලා තියන්න ඕනේ. රෙදි වනන නැත්තම්. ඉතින් ඊට අමතරව මේ ගේ ඇතුලේ වනනවා නම් රෙදි මෙන්න මෙහෙම මේ යුනිට් එකක් තියෙනවා හදලා. ඉතින් රෙදි ටික වනලා එහෙම උඩින් දාන්නත් පුළුවන්. මෙතනටත් පාක් එකේ view එක තමයි තියෙන්නේ. ඔයාලා දැක්ක මේ පාටිෂන් එක මෙහෙම නේ? ගෙදර පාටිෂන් එකක් හදලා තිනවා. හදිස්සිය හරි මොනවා හරි ෆ්‍රයි කරනවා නම් ඩීප් ෆ්‍රයි කරනවා නම් බේසිකලි. ඉතින් ඒ වගේ එක වහලා තියන්න පුළුවන්. ගේ ඇතුළට ස්මෙල් එක එන්නේ නැති වෙන විදිහට. ඉතින් මේ වීඩියෝ එක ඉවර කරන්න කලින් මං හිතුවා ඔයාලව පහළ තියෙන පාක් එක පැත්තට පොඩ්ඩක් එකගෙන ගිහිල්ලා આવොත් හොඳයි කියලා. ඉතින් එහෙනම් ඒ පැත්තට පොඩ්ඩක් ගිහිල්ලා එමු. ඉතින් මේ ලිෆ්ට් එක අරගෙන පහළට ආපු ගමන් පොඩ්ඩ දුරක් ඇවිදගෙන යද්දි තමයි පාක් එක තියෙන්නේ. මේවා පබ්ලික් පාක්ස්. ඉතින් ඔක්කොම ෆ්‍රී. ඉතින් සෑහෙන මේ වගේ පාක්ස් තියෙනවා හැම ස්ටේට් එකකටම වගේ හදලා එක්සර්සයිස් කරන්න, දුවන්න, වෝකින් ට්‍රැක්ස් ඒවා ඔක්කොමත් එක්ක හදලා තියෙනවා හැම ස්ටේට් එකකටම. ඉතින් ඇත්තටම ජිම් එකට යන්න ඕනෙම කියලා අවශ්‍යතාවයක් නැහැ. ඕන වෙලාවක මේ වගේ තැනකට ඇවිල්ලා එක්සර්සයිසස් කරන්න පුළුවන් උවමනාව තියෙනවා නම්. ඔයාලට පේනවා ඇති හරිම ලස්සනයි. දැන් නම් කට්ටිය සෑහෙන අඩුයි. උදේටයි හවසටයි සාමාන්‍යයෙන් සෑහෙන මේ ට්‍රැක්ස් වලට එනවා දුවන්න කට්ටිය එක්සර්සයිසස් කරන්න. එක්සර්සයිස් කෝනර්ස් දෙකක් තියෙනවා මේ පාක් එකේ. ඇත්තටම කිව්වොත් මම මේ දැකලා තියෙනවා සාරීස් ඇඳගෙන. ඒ කියන්නේ මෙහි ඉන්දියන් කමියුනිටි එකකුත් ඉන්නවා. ඒ ආන්ටිස්ලා සාරීස් ඇඳගෙන ඇවිල්ලා එක්සර්සයිස් කරනවා. ඉතින් හරිම අගය කරන්න ඕනේ. ඉතින් තමන් අඳින්නේ මොකද්ද? තමන්ගේ වයස කීයද? ඒ කිසි දෙයක් අදාළ වෙන්නේ නැහැ. එක්සර්සයිසස් කියන දේ තමන්ට අත්‍යවශ්‍යම දෙයක් ජීවිතේ. ඉතින් ඒ වගේ කාලයක් අරගෙන ඇවිල්ලා කොහොම හරි තමන්ගේ එක්සර්සයිසස් ටික ඒ පොඩි වෙලාවක් ඇතුළත කරන එක හරියට අගය කරන්න ඕනේ. මේ ජොගින් ට්‍රැක් එක මං හිතන්නේ 300 to 400 meters වත් තියෙනවා. මේ තියන්නේ මෙතන තියෙන
ලොකුම එක්සර්සයිස් කෝර්නර් එක. ඉතින් මේ ඉක්විප්මන්ට්ස් හදලා තියෙනවා. මෙතන මේ ඉන්ස්ට්‍රක්ෂන්ස් දීලා තියෙනවා ඒ ඉක්විප්මන්ට්ස් පාවිච්චි කරන්නේ මොන එක්සර්සයිසස් වලටද කොහොමද පාවිච්චි කරන්න ඕනේ කියලා ඔක්කොම ඉන්ස්ට්‍රක්ෂන්ස් දීලා තියෙනවා. අතන ඔයාලට පේනවා ඇති මේ පොඩි children's play area එකක් තියෙනවා. ඉතින් ගොඩක් වෙලාවට හවස් වරුවේ තමයි අම්මලා තාත්තලා පොඩි කට්ටිය මෙහෙම එක්කන් එනවා සෙල්ලම් කරන්න. තියෙන්නේ අනිත් එක්සර්සයිස් කෝර්නර් එක. ඉතින් එහෙනම් අදට මම මෙතනින් වීඩියෝ එක ඉවර කරනවා. ඉතින් ඉක්මනටම තව අලුත් දෙයක් අරගෙන අලුත් වීඩියෝ එකක් කරන්න අයිඩියා එකක් තියෙනවා. ඉතින් ඒකත් එක්ක ආයෙ හම්බෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.